มีอักบุโอ้ยนั่นวิลล์มีโอ้ยนั่นวิกิ้งนั่นมาแม่ก้าวไปเตะไอ้บุญกูมาไอ้บุญเอ๊ะไอ้บุญมาแม่เอกบ่ายไม่จริงเนี่ยอาพี่ตัวดาวุฒาวันนี่โอ้เอ๊ะโอ้เอกสามานนี่แกมียังกิสิริตักเนี่ยโอ้แกมียังกิสิริตักอาพี่เนี่ยปวดตาเสียไอ้ทำให้คินิกมวยว่ากิขาดารีดูค่าการดเรียกเนี่ยเด้ออุดาวักโอนายคิวเซนิคียันดิสเตอร์ละรักกันนั่งยาทุกดาวก่อนนะบาลานอบาลานอไอ้ก็ตามไปอาปัตตมุขันต์การันต์ผลวันนี้มาแม่ไปวาดูเนี่ยนี่ยังไม่แต่นะไอ้ที่วัตถินพัลล์ตัวเวทินนั่นนะเนี่ยเนี่ยไอ้เวทินเนี่ยไอ้ทิ้งไอ้เวทินเนี่ยเวทินก็ทิ้งนั่นหงุดหงิดเมติเด้อเมติเวทินตระหงุดหงิดเมติมาแม่ไหนกินนกเห็นนะอาปัตตดับแม่วัตถาบิตามาตานุเรกันนัตติกก์ตารสารสัตว์เดียห์นะวิธีอะไรวิธีนั่งกัดเมื่อถึงเมื่อคือมัลลัตุยอัตตะแค่ไหนกัดเมื่อไงนั่นแหละมัลลัตุยถ้าเมื่อคือฮะเมื่อมัลลัตุยเมื่อฮินดีละเด้งฮินดีละแค่ไหนเมื่อไหร่ฮะเมื่อถึงเหตุผลที่อันนี้เกิดขึ้นที่เนาะอันนี้เกิดขึ้นแค่แบงก์ละฮีโร่หน้าตาพัฒน์ที่อันนี้เหตุผลที่อันนี้กระดากันเนี่ยยันหน้าวัตถุฟ้าเรียบถึงอันนี้เหตุผลที่วัตถุที่เนาะเหตุผลที่วัตถุที่เนาะเดมมีเหตุผลวัตถุเนี่ยมาว่าเรามูลิงกี้โอ้ยเด้งเนี่ยเออที่กดสัตว์ธรรมะที่นี่นะแต่ถึงเหตุผลที่พวกวัตถุที่เนาะแต่มีแต่คนมีเด้งอาจจะอักโบยินกามันี่อักโบกีพัสดีอันนั้นก็ทำไปในกามนี่มีวะโอ้มีกามันต้องการตะกี้อันนี้มั้งมีหรี่ตะกี้อันนี้ดิกเวกี้ละดิกเวกดิกเวกี้อันนี้แบบดิกหินด้วยแบบดิกหินด้วยนะเขาตัวดิกตัวแบบหัดด้วยโอ้ก็เด้งนี่เว้ยถึงหารจะกาลินรัติบิจิรักอันนี้ไหมโอ้เอกี้อันนี้เด้งอภิมีหิงกอดานี่เนี่ยกาลีเออเออเว้ยแบบว่ามันติบุนะเออแบบมาทำมาเนี่ยตัวมีเบนตลาดที่นี่เอกาลินน้ำมาถึงหลังจากกาลินน้ำมาที่บีชครับแต่ก็เรื่องคุลุเอวดิโอ้กักปีริเลกับพัลเลห์นั่นตาวปีริเลห์ไม่เนี่ยวะเมียตาวกินก็โพสเนี่ยดิโนเมียตาวกินก็ตัวโพสเนี่ยดิโนเฮ้มาทำมาที่เอ็นเนี่ยเอออุปัตติที่อาหารอินทรัมเบียบ้าวะอินังกัตโอบุดะกันบ้าวะอินังกัตมีดิกบ้าวะอินังกัตโบตลาบ้าวะอีลังกัตเกิลที่ฮักกันไปไปโอ้ยดีเหตุมาโอ้ยปัจจัยฮัตระที่ฮัตระที่เองดันนั่งที่เห็นวัตถุเองฮัตระเนี่ยดันทัดฮัตระกันทั้งปุ๋ยลงเอกริมิตเออเดมมามาโอ้ยหุ่นตาแคลลักมามาคิววีเดงโอ้ยอุจจาระวารีตาขึ้นเนี่ยนี่กังโลกีโอ้ยไฮการีโอ้เดงโอลมังวินาหมัดต์มีเนี่ยเด็ตาขึ้นเนี่ยเนี่ยพี่จะดีละที่เนี่ยเดงเอกวัลเวดีละอภิวินวินาการที่เกี่ยวกับเอวานิเด้งมีกันทั้งหลายมูดีกันหันมีโอ้โหเนี่ยเด้อแต่โอ้ยที่ข้าดากันตัวก็ยังอาจจะกระนั้นบอกกันเด้อเออบอกเลยแต่ก็ถ้าหามาได้ทั้งวัตถุรูปแบบก็ที่เนาะอันนี้ที่ก็ท้าวเอชเวดินเลยที่เวดัตที่เนาะเฮ้ยมันกันเด้งเวฟัดดิที่แต่วัตถุรูปกันเด้อมาลุตุยอัตนาการตุ้งเช่นพาลมาที่นี่เอาเอพาลมาถึงมีเตอร์เดชีกันตัวรูดีมีกับมีมอเตอร์ยักษ์งั้นนั่นมีมอเตอร์ยักษ์ด่าละอุบัติการณ์แบบวัดพัทรุดเดิมนะอุบัติการณ์แบบวัดพัทรุดด่านวัดอาดีตุนที่พันหักตรีอันนี้ที่ขารันเทกัตติตรมาที่นู่นยิ่งเอกรวัตรุดเดิมนะไอ้ที่นี่ดิบกับวัดดิบกับยิ่งโบตลายวัดที่นี่กัลแก่งตัวอีแบบตุนหัตถ์เรามาแต่ถ้าแบบฟิริจัติที่อ่างนั้นบอกลูอันนี้ก็เทียบบันทึกแต่งกันเวลาmaking การันต์คุณว่าเนี่ยตัวมอเตอร์เองเดี๋ยวอีกครั้งกันนะพูดว่ามอเตอร์เองมีอะไรกันเนี่ยกูยังเงี้ยไอ้การันต์คุณว่าเนี่ยตัวมอเตอร์ไอ้คัตโอ้กอลลังเงี้ยปะอะเพิ่งไอ้กอลล์เมฆกอลล์ที่นักกีฬามาเมื่อกี้เนี่ยโอ้มามาคีฟว่าตัวว่าคีฟเดินก็ตีกูว่าเอ็ตัวก็ขานักการันต์กันนัดเด็กข้าวรถการันต์กันเนี่ยมีไหมเอ็กการันต์กันตัดนี่เอล่าเตะคิงคอมิสเซนต์เนี่ยคอมิสเซนต์เนี่ยคอมิสเซนต์นัดที่นั่นทั้งโอ้ยก็เห็นมาตรการลนานักการ์ตูนสันโตสมากินเนติ่นิสานวัตถละนวัตถละอุดหินอันนี้ก็เตะบันดินเดลเหตุนะอ่าอันนี้ก็เตะกับแบนตานังอีกประตูการ์ดพลวะอ่าอีกแค่โคตรีกันนักแค่นั้นอ่าเมื่อแค่ระดับมนุษย์มาให้ตัวลักตัววิสัยแค่ดีจันเนี่ยอ่าป่ะอีกแค่ทำไมมีดังอะไรบดีมิเลบดีนิสานแต่ทั้งมังคีอาภคาลีโอนั้นลักตัวได้ยักษ์เกอ่าทิ้งดังอีกคนละตะกี้กินนั่นตัวมามาละตัวเบรียวบัตยัดดาลามอเตอร์ยัดดาลามีแค่ตะกันพอเที่ยงตอนเกิดการันต์สัตย์เนี่ยไอ้วัดอันนั้นปนัตตีนอดอันนั้นปนัตตีนอดนี่บอกนะกัลนามีเกี่ยงกัลไฮกับควัดด้านเดินเนี่ยอ๋อหิมะโอ้ยเกี่ยงน่าจะดูวัดวัตรมาดีนะอยู่กับมัวกี่แล้วนั่นตั้งนี่ตีนอดนี่น่าจะดูเวนูร์ไว้อยู่เฮ้พระสนิโนนี่เฮ้พระสนิโนนี่ก็อยู่วัตรเฮ้มาด้านเดินเนี่ยทิ้งไอ้
ඊටදී වතු ප්‍රමාණයක් අපි දැන් නම් අවුරුද්දක තුනක්ම නැත්ති. ආ නැත්තම් මේ ඉදිකටම අඟල් දෙකේ පොම්ප දාලා ගොයතන් කරා. කරානේ. දැන් හැබැයි දැන් ඉපනැල්ල ගොඩක් කිව්වා මම දැක්ක නිකන් මේ කේන්දෑරි වෙලා ගිහිල්ලා කවුරුත් වෙලා නැහැ නිකන් පුරන් වෙච්ච. දැන් අවුරුදු දෙක තුනකින් මේ හැටි කවුරුත් කරලා නැහැ මේ ගොඩ ගොයත. එමුකෝ. මේක මේ තෙල් ගස් මේකක්. ආ අනිත් එක කෘමිනාශක දැන් ඒ කෘමිනාශක ගහවට වැඩක් නැහැ. අර පොඩි කෘමියෝ අහන්න මැරින්නේ බෑ මේ ඒක නිසා මිසු කරන අඩුයි කොහෙද. ආ ආ ආ ආ. දැන් තෙලට අහන්නෙත් නැහැ. නැහැ. ඈ නැත්තම් මෙතන ඔය අපි හිටපු තැන එහා පැත්තේ කෑල්ල. ආ ඒ අපි ඔය කර කනබෑගෙ මෙක්කෙනෙක් හිටියේ දිගටම කරාගෙන ආපු කොටුවක් ඕක. දැන් මේ තිරප්පනේ පමනක් වෙලාවට කළා නේද අර දේශීය සහල් වර්ග වී වර්ග එහෙම පපුරලා අස්සනු ගත්තා නේද? දැන් අවුරුදු 7-8කට ඉස්සෙල්ලා එහෙම දෙතුන් දෙනෙක් කරා. ඔව්. ඇත්තටම අස්සන් ගත්තා හොඳයි. හා. ඒක කරන්න ඉන්නේ මේ V වර්ග තියෙන්නේ මද වච්චි කෙනෙක් ආවා. ආ හා. අපිත් කරා අයියලා පුතා කරලා තිබුණා. ඔව්. තෙල් පොහොර මුකුත් නැහැ. මේ හොඳට අස්සනු තිබුණා. තිබුණා. බතත් හොඳට රකට තිබුණා ඒක. ආ. ඒක හැබැයි මට වෙලා ගියා V වර්ග. ආ මන්ද වෙලා ගියා. ඔව්. දැන් මේ දැන් මේ අපි ඉන්නේ බොහොම සස්ත්‍රීක බිමකනේ. ඔව් මෙතනින් එහා පැත්තේ සුස්ක වුණාට මේ ජල දිය සීරාව තියෙන තැන හරි රස්නේ හොඳයි ඇඟට සනීපයි. දැන් සනීපෙට සැපට හිටපු කාලෙකුත් තියෙන තියෙන්නේ මාමලගේ තරුණ කාලේ මේ ගම්වල එහෙම ලොකුවට ජන සන්නිපාතයක් නැති කාලේ. ඔව් ඒ කාලේ සංස්කෘතිය කොහමද? ඒ කාලේ කියන්නේ මට එහෙම නම් කියන්න පුළුවන් මෙහාට ඉස්සරලා ආපු තැන ඉඳලා. ආ කියන්නකෝ එන. ඉතරලා මාවේ 63 අවුරුද්ද 1963 අවුරුද්ද. ඔව්. ඔව් අපි ඉතින් ඉපදිලා නෙමෙයි ගිය ඉතිසෙල්ලාත්මේ අන්තිම අවුරුදු ගෙවනවා ඇති හැරමිට්ටෙන්. ඔව්. ඉතින් ඒ කාලේ තමයි අපි ආවේ ඉතරලා. ඉතරලා මාව දවසේ මමත් ආවා. ආ. ආ ඉතරලා ආපු දවසේ මේක පෙන්වන්න දෙයක් කරන් ආපු දවසේද? නෑ නෑ හේන් කොටන් ඉතරලා මාව දවසේ. ආ මේ ගෙවල් හදන්නේ මේ ආවේ හේන් කොටන්. නෑ එනකොට අර ගස් වහයි ලොකු වීරකක් තිබ්බේ දිගටම. ආ එහෙනම්. ඔව් කිලෝමීටර් එනකොට 4-5ක් විතර වගේ රවුම් ඉන්න ඕනේ පොඩි අතු පාරවල්. ඔව් කොහේ ඉඳන්ද ඔයාවේ? කරඹෑගම. කරඹෑගම කොට දන්නේ නැහැ. කරඹෑගම කියන්නේ දැන් ඔයලා රඹෑවට ඇවිල්ලා මෙහාට. ඔව් ඔව් ඊට ඉස්සෙල්ලා හම්බ වෙන ගම. ඔව් ඔව් ඒ ගම තමයි කරඹෑගම. ආ කරඹෑගම කියන්නේ. හා හා ඒ ඉඳලා තමයි ආවේ. ආ එතන ওই පාරේ ඉඳලා මීටර් 100කට විතර මෙහා ඉඳලා තනි කරන් මූකලා නැහැ. ආ මේ වගේ විශාල ගස් තියෙන මූකලා නැහැ. ආ ඒ ඇවිල්ලා ගල් පිටි 4-5ක් මැදින් තමයි ඇවිල්ලා ආවේ. ඊට පස්සේ තමයි ඉතින් ওই පාරවල් එහෙම හදාගෙන ওই විදිහට හදාගන්නේ. එදා පළමුවෙන් ආපු දවසේ හිතට අල්ලලා ගියාද මේ හොඳයි කියලා? එහෙම තරම් හිතන්න බෑ. බෑ කියන්නේ මං ඒක උඩ පොඩි අවුරුදු 12ක් විතර වගේ වයිතේ. අර මක්කට ඉතින් මේ පොඩි එකෙක් මේක පස්සේ ආවේ. ආවා ඉතින් ආතාව හිතන්න. ආ කැලේ ඇවිදිනවා කියොත් ඒ තරම් ආවයි ඒ කාලේ. එහෙමයිනේ. ඔව්. ආ ඒ ඇවිල්ලා ඉතින් තාත්තත් එක්ක දැන් තාත්තා කොටනවා මං ඔය වගේ හිටියා ඉඳ බැන්නේ කිමත වීරගහ කැතුම් දෙකට හේතුල හිඳාගත්තාම දවල්ට කන්න යන්න කතා කරලා දැන් අපේ මාමලා බාප්පලා හැම හිටියා එලා කතා කරාට පස්සේ තාත්තා ගියා ගිහිල්ලා බලනකොට එතන ඔය කල්කියන් දැවි කඩවල ඒ කාලේ තරම් මේ කැලේ නිසා වැව හිඳින්නේ නැහැ වැව නෙවෙයි කඩවල ඇලේ වතුර යන එකයි ඒ එතන තියෙන වතුරෙන් තමයි එතන කාලා එතන වතුර තමයි ඒ වතුර තමයි කඩවලෙන් තමයි වතුර බීවේ වතුර බීවේ ආ ඒ තරම් ඒ කාලේ අර එතකොට බත්ගෙඩි අරන් ආවද ගෙදරින්? ඔව් අම්මා හදලා දුන්නා බත් පෙට්ටිය සිම් බඳලා දුන්නා මං ඉතේ තියන ආවා කොහොම හරි මගේ දිගට ඉතින් හැප්පෙනවා කෙනෙක් කියලා වරක් නෑ. ආ ඔළුව හැපෙනෝනේ මේ ගස් යටින් රිංගනකොට බෙලාස්සෙන් නෑ එහෙම නෙවෙයි එහෙනම් උඩ බලන්නේ ආ වීර ඉදිලා ආ වීර ගන්න ඒකටලා දැන් කියලා උණ උණ ආවා කාලා ඉරලා දැන් තාත්තා කිව්වා අපි පාපට මේ කොල්ලට ඔය කපාපු ගහක් පෙන්නන්න ලොකු වීර තියෙන. ආ බත් පෙට්ටිය පුරව ගන්න. වීර පෙට්ටියක් කරගන්න. පෙට්ටිය එකක් ඇදුවා. ආ ඒ වගේම කෑවා. ආ ඒ කරලා ගෙදර ගියා. ගෙදර හැබැයි අම්ටි අමතක වෙන්නේ නැහැ ඉදා. අපි මාමලා දිහා කැවුම් ගෑන්ඩ කියලා ගිහලා මට සෑ තිත්තට බඩේන වීර කවා. පළු වලට වගේ වීර වලටත් බඩේ එනවද? ඉතා බඩ ගියා මට. ආ ඒක අමතක වෙන්නේ නැහැ. ඒ ඇවිල්ලා තමයි ඔය ඒ ටිප් එක ඉතින් දිගටම ආවා. ආ ඉස්කෝල ගමනත් එහෙම නතර වුණා. හා. ආ මේ ගමට පය ගැහුවත් හරි ඉස්කෝල ගමනත් ඉවරයි. ඉස්කෝල ගමනත් නතර වුණා. ආ අපි ඉස්කෝලේ ඉතින් ඒක උඩ ගහුණා වාගුණා මේ හරියට ගුරුවරයෙක් නැතුව. හා.
අපි හිතේ මොකක්ද ඉස්කෝලේ මානක්කුළු ඉස්කෝලේ මානක්කුළු ඉස්කෝලේ තිබේක හිතේ මේ ඒ ලුකෝයිල පුස්කෝලේ ඇද්ද ඒක එතකොට නෑ පස්සේ මේ තහඩු හලා හතර හතා හත හා ඉතරලා හැදී මේ කොල්ල තුහලා ඔව් ඒ පොල්ල තුහලා හදාපු එකේ තමයි පස්සේ මේ තහඩු හලා හදාගත්තේ හදාගත්තේ ඒකෙත් මේ ඉන්නකොට දැන් හිටපු සර්ලා ගියා ගාලි සර්ලා ඔව් ඔව් ඊට පස්සේ තින් ඒකත් ඇහෙන්න ගියා තින් අපි දැන් මෙහාට ආවා අපි දැන් අපේ අයියා එතකොට තව දෙතුන් දෙනෙක් ආවා ඒක ඒලත් එක්ක ඉතින් අපි ඉතින් මෙහි පදිංචි වගේම උනා උනා ආ එතකොට දැන් මෙහි ආවට පස්සේ පරිසරය නුහුරුනේ දැන් අලි ඉන්න ඇති කොටි බලසුනම් මෙහෙ නෑනේ නේ කොටි හිටියා ඈ කොටි හිටියා මේ 60 ගණන් වල ඔව් 60 ගණන් වල කොටි හිටියා මේ 60 ගණන් කියන්නේ හා 90 ගණන් වෙනකන් හිටියා කොටි ඒ කියන්නේ මේ මේ අර කොළ දිවි වරුම් වුන් වෙන්නේ නැති නෑ නෑ එහෙනම් කොටි කොටි කියන්නේ අර රද්දිවියෝ රද්දිවියෝ යා ඒ වෙන විශාල වුන් හිටියා අඩි 7 8 දිගියෝ නෑ ඔව් එතකොට අතුරු අන්තරාවක් නෑ කාටවත් නෑ එහෙම කාටවත් නෑ මිනිස්සුන්ට බයයි ඔව් දැන් පැටා ලපටි එකක් එහෙම දැක්කද පැටව දැකලා නෑ ලොකු වුන් මන් දැකලා දැකලා තියෙනවා ඔව් ඔව් ලොකු හරක් එහෙම අල්ලනවා ආ ලොකු හරක් එහෙම අල්ලනවා ඔව් මං හොතරම දැක්කේ හරක් වහනක් වලක ඉන්න ඔය ගවට ගිහිල්ලා මේ වගේ අර ගහවාගේ ඈතින්ද දැන් මොකද නොලියනවා ආ වෙන්නේ මේ සයිස් වගේ නපු පුම්බුවා ගන්න දඟලනවා මං කොහොම හරි විනාඩි 15ක් 20ක් විතර බලන්න හිටියා ඉඳලා ඉඳලා කොහොම හරි එක ඉතරක් ටිකක් ඇදෙනකොට මං දැක්ක ඉපාර පැනලා ගියා නැත්නම් අර හරක් බලන්න පයින්ද ගියෙමි ආ දැන් ඔය මේ මේ මූණට මූණ මුණ ගහිලා එහෙම මොනවක්වත් වෙලා නැහැ කවදාවත් නැහැ එහෙම දැකලා තියෙන්නේ මේ වගේ දැන් අපි මී හොයන්න ගියා මී හොයන්න යනකොට ගහ උඩ බලනකොට අර වය ගත්තක හිටියා ආ කොටියා ඉන්නවා අත්තේ කොටියා ඉන්නවා ටික පස්සේ පස්සට යනකොට ගහ උඩින් ලැපන්න පැනලා දීවා ආ ඒ මේ ඉතින් ළඟ හොඳටම ළඟයි දැක්කා එහෙමත් ඔව් එච්චර සාර සම්පතක් තීච් එක කොහොමද මුන් ටික මේ විදිහට වඳ වෙලා යන්නේ නැත් යනු මේක නම් වලින් පස්සේ ඒක මෙහි කැලේ කිట్లా කිట్లా කැලේ නැතුව ගියානේ ආ ඊට පස්සේ දැන් ඌ ඉයේ දැන් ඔය ඒරුවේ කන්දින් හැපැති ඉන්නවා ආ එහෙමේ එහෙ ඉන්නවා ඒරුවේ ඔව් ආ එහෙ ඉන්නවා ආ ඒකට ඒගොල්ලෝ කොටු වුණා ඒකට ඒක කොටු වුණා එතනින් එහාට කැලේ තියෙනවා දෙලක් දොහට එනවාද එතකොට මෙහෙට මෙහාට දැන් එන්න බෑ දැන් උතනින් එහාට සම්පූර්ණ පිටි වාගේ තියෙන්නේ ඔව් ඒ නිසා මෙහාට එන්නේ නැහැ ඔව් දැන් අර ඉතර වාගේ ඒ හරක් අල්ලන්නේ නෙවුවා මෙවුවා නැහැ ආ ඉතර අපි පොඩි කාලේ ඒ හරක් ගාලට අවිල් හරක් අල්ලනවා ආ එහෙම කරානේ එහෙම කරායි එතකොට හරප්පටි ආරම්ම යනව එන්නම යනව එන්න යනව නේ ඔව් පොඩි එකෙක් අහුනොත් එන්න යනවා ලොකු එකෙක් අහුනොත් ඒක අතරම කාලා යනවා ඔව් එතකොට කට්ටිය මේ තඩි ගහලා කොටියට හබ කරලා එහෙමකුත් නැද්ද එහෙම කරන්න බයයි ඒ කාලේ හැබැයි මෙහෙමයි ඒ කාලේ තුවක්කු තිබ්බ පංගුවක් අය ඉතින් රැග්ගෙන ඉඳලා වෙඩි තියෙනවා ඔව් එහෙමත් කරලා තියෙනවා නැතු ඉතින් ඔය කොටිය කහලා පහලක ඉන්න යන්නේ නැහැ කිට්ටුවට හ්ම් අනිත් එක මේ හැටි අර හරි ඉඳලා කෑ ගහනකොට මුළු ඇඟම හිරි වැටෙනවා. ආ කොටිය කෑ ගහනවද? ඔව්. ගොරවනෝ. ගොරවනෝ. ආ. ඒක කෑ ගහනකොට නිකන් මුළු ඇඟම හිරි වැටලා යනවා. මට එහෙම දෙතුන් පාරක් අහු වෙලා තියෙන හැම කෑම. ඒක අනතුරු ඇඟවීමක් දෙ කරන්නේ. නෑ නෑ ඌ අර දැන් මේ මේ බල්ලු බලල්ලු වගේ අර පොළොව පහුරු කරලා කෑ ගහනවා. ආ. ඒ කියන්නේ සමහල්ලාට උන්ගේ සරු කාලෙ වෙන්නේ නැති. ඔව්. නේද? යානු සත්තුන්ට කතා කරන්න ඒවා මොනව හරි වෙන්නේ නැති. මොකක් හරි උන්ගේ සංඥාව තමයි. ආ. ඇටයි දවස්වල හැමදාම රැට කෑ ගන්නවා නම මෙහි. ඔව් ගොරොන් සද්දේනවා. ඔව් ගෙරුන් සද්දේ. හ්ම් හ්ම් හ්ම්. මාමට තරක් හිටියා එතකොට? අපි එහි කරඹෑගම ඉන්න කාලේ හිටියා හරක්. ආ. අපි අවසානටම හිටපු වෙලාවනත් කොටියල්ලා තමයි. ආ හිමේ? ඔව්. කරඹෑගමදී. ඔව්. ඒ ඉලතෙමික පැටව ඔක්කොම 12 දිනක් හිටියා. 12 දිනකින් අවසානම පැටියා ගාන ඉන්නකොට තමයි ඒ කොටිය කාලේ මරන මලයි යනකොට තිරප්පනේ කොටි 30ක් නේ නේ ඔව් දැන් ඒ කාලේ අපි පොඩි කාලේ දුම් විදියට කොටි හිටියේ ආ මන්නම් හැබැයි දැක්කේ නෑ ආ හරක් බාන එහඳලා හිටව බානේ එකට අත ගහලා මේක අර මරලා තියෙද්දි අනිත් එක ඇදගෙන ඇවිල්ලා ඔය මේ මොණක්කුළුම කියන ගමේ වැවට කොටියත් එක්කම එතකොට හරකට කොච්චර බයක් තියෙන්නේ නැද්ද? තියෙන්නේ නැද්ද නේ?
දැන් අක්බෝ මේ තුවාල කකුල වෙද්දල් කර කර ඇවිල්ලා මේ ඉන්නෝ වගේ මේක කලාතුරකින් කියමුකෝ ඒ කාලේ අලියත් තු ඉන්න නැතුවද මේවැ මේක හිටිය ඒ කාලේ මේක තනි කර මෝකලන්නේ ආලි හිටිය මේකේ ඔව් ඇත්තු නෑ ඇත්තු හිටිය ඇත්තු ඒ අලිරන් චෝහ කොහමත් ඇත්තු හතර පහ දෙනෙක් ඉන්නෝ ඒ කියන්නේ ඇත්තු හොඳට ඉඳලා තිනෝනේ ලංකාවේ ඇත්තු හිටිය හොඳට ඒ කාලේ දැන් නැතුණට කොහොමත් මේ රංචුව කාලේ අත්තු හතර වත්තෙනෙක් ඉන්නෝ රංචු අතින් කොහොමත් ඉන්නේ 50කින් උඩ රංචුවක් ආ හැබැයි මේ වාගේ තින් දැන් වාගේ මේ ගොවිතැන් වලට කරදරයක් නෑ ආ උන් එනකොට එන්නේ මාර්තු අප්‍රේල් වාගේ කාලෙට එනවා ආ ඒ ඇවිල්ලා ගියේ පහම අයත් ඔය අගෝස්තු සැප්තැම්බර් වාගේ ඇවිල්ලා දවස් දෙකක් ඉන්නවා ඔය මූකලන් තිබට එච්චර කරදරයක් තිබුණ නෑ ඒ කාලේ එච්චර තිබුණ නෑ නෑ දැන් වැහි බීරාණි කාලෙටද ඉන්නේ නැත්නම් එහෙම නියන් සාය කාලෙටද දැන් වැහි අවසාන වෙලා අගෝස්තු මේ මේ මාර්තු අප්‍රේල් වාගේ කාලේ ආ ඒ කාලෙට එනවා ආ අය එනවා මේ ඔය අගෝස්තු සැප්තැම්බර් වාගේ වතුර හික කාලෙට ඒත් වතුර හිකයක් නෑ මෙව වාගේ හතර වතුර තිබ්බා ඒ කාලේ ආ උන් ඒ ඇවිල්ලා ඉතින් එහෙම හානියක් ඒ තරම් තිබ්බේ නෑ දැන් තමයි ඉතින් ගාවන් පස්සේ බලේට ඉන්නේ ඒ කාලේ අපි ගිනිපිලිනේ ආ ගිනිපිලි වලින් මක්කරේ ගිනිපිලි දාලා ගහලා එලවන්නේ හරක් එලවන්න වාගේ එලවනවා ආ ගිනිපෙරෙල්ලෙන් බැටකාපු මිනිසු නෙමෙයි මේ අලි තමයි බැටකාලා තියෙන්නේ අලි තමයි බැටකෑවේ ඒ කාලේ අලින්ට බය නැහැ හරක් එලවන්න වාගේ අපි හරක් අලියට ඉවේ මට ඒක පැහැදිලිමදි දැන් අලියෝ හා දැන් මුගාගේ ওই මිනිස්සුත් එලවන්නේ මිනිස්සු මරන්නේ හා එහෙම නෑ ඒ කාලේ හා මිනිහෙක් දැකලා මිනිහෙක් කතා කරලා නම් බයයි අපි හරක් පස්ස යනවා වගේ තමයි රංචු පස්ස එලවයි කෑකට කෑ යන ආ ඒ කාලේ ඔය වගේ දැම් වගේ අලින් කික් කරදරේ ආයි අඹන්නේ හැරිලා නෑ නෑ එහෙම නෑ ඒගොල්ලෝ යනවා ඒගොල්ලන්ගේ පාඩුවේ ඔව් ඒ කාලේ එකෙක් හිටිය එක ඇතින්නක් හා පින්දිකෙට ඇතින්න කියලා මොන ඇතින්න පින්දිකෙට පින්ද පින්දි ගැට හිට ආ පින්දි කෙට ඔව් මෙච්චරක් විතර පින්ද තිබ්බි කොච්චර මෙච්චරක් විතර ආ නැට්ට ඉච්චරයි ඉච්චර හා ඒ කීලෝ හා ඒ විතරයි මිනිහෙකුට එලවනවා කියලා අලියෙකුට හිටියේ හා ඒ අරින්න ඉතින් එහෙම කරදරයක් තිබුණේ අලියකින් අපට ඒ කාලේ ඒ කාලේ කියන්නේ දැන්ටත් ඉතින් ඉච්චරම කරදරයක්වත් නෑ අපට හා එතකොට විදි ওই දැන් දැන් මේකත් දැන් මේ බැඳලානේ කඳක් මේ මේ වෙලා තියෙන්නේ මේ සන්තෑසිය ඔව් දැන් ඒ කාලේ එහෙම නරක වැඩ කරේ නැද්ද මිනිස්සු ඒ කාලේ තුවක්කු වඳින්නේ හා ඒ කාලේ අතේ විදි තියෙන එකක් විතරයි හා දැන් තුවක්කු තිබ්බනේ ඒ කාලේ ඌරෙකුට ගෝණෙකුට මීමින්නෙකුට ඔව් එහෙම වෙඩි තියෙන මතක්ක දැන් වාගේ ඔය තුවක්කු බැඳිලි එව්වා මෙව්වා නෑ ඒ කාලේ ඔය තුවක්කු බැඳිලි මේ මෑතකදී බොහොම උපුරුදු වෙච්ච එකක් නේ ඔව් ඔය හක්කපටස් එහෙමත් කියලා જાතියක් තියෙනවනේ හක්කපටක් කියලා තියෙනවලු මන් නම් හැබැයි ඒක තාම මේ ගමේ නෑ තාම මන් දැකලක් නෑ මේ ගමේ එහෙම වෙලක් නෑ ආ උනොත් මොක්කර නෑ මේ හරි කීකරු ගමක් කියලා මාමා කෙනෙක් කිව්වා මාත් එක්ක ඒ වුණාට මෙහෙමයි ඒ වුණාට ඉතින් අපි දන්නේ නෑනේ කවුද කෙරුවේ කියන්නේ ආ ඒකනේ නැත්තම් උත්තර කොටලා ඈනේ ඔව් නැත්තම් තිරප්පින්නේ එහා පැත්තෙත් මේ යහක පටක් කියලා පැටියෙක් සාමාන්‍ය අවුරුදු 7ක විතර පැටියෙක් මැරලා හිටියේ අනේ මාමා දැන් මේ මේ 60 ගණන් වල ආපු මිනිහෙක් විදියට අලියයි මිනිහයි ලොකු හටනක් යනවනේ ඔව් අලියාද හොඳ මිනිහාද හොඳ කවුද වැරදි මිනිහා තමයි වැරදි කවුද මිනිහා තමයි වැරදි මිනිහා තමයි වැරදි. ඔව්. මිනිහෙක් කියනවා මිනිහා තමයි වැරදි කියලා. ඔය ඉතින් දැන් උන් හිටපු තැන් විනාශ කරලා දාලා. හා. දැන් ඉතින් අපිට ඉන්න තැනක් නැතුවට අපි ඇවිල්ලා උන් හිටපු තැන් විනාශ කෙරුවට පස්සේ උන්ට යන්න තැනක් නැහැ. ආ. මේක තමයි වෙලා තියෙන්නේ. නැතුවයි මේ අලියගේ වැරද්දකුත් නේ. දැන් මනුස්සයා තමයි වැරද්ද කරලා තියෙන්නේ. හා. ඉතින් මනුස්සයා ඉතින් මේක නොකර ඉතින් මනුස්සයාට යන්න ඉන්න තැනකුත් නැහැ. ආ. ඒක නිසා ඉතින් එහෙම කළා. හා. අවසානට ඉතින් වැරද්ද කරලා තියෙන්නේ මනුස්සයා. ආ. මන්දන් තරමෙන් නම් ඒක තමයි වෙලා තියෙන්නේ. දැන් නිවැරදි වෙන්න වෙලාවකුත් නැහැ. බෝ වෙලානේ කට්ටියනේ. ඔව්. දැන් අපිට ඒ දැන් ඇත්තම කියනනම් කරඹරග මෙතන නම් අපට ඉන්න තැනක් නැහැ. ඔව්. ඒ තරමට ජන සම්නිපාතේ. නැහැ, ඉතර නැහැ කොහම හරි පවුල් 80ක් විතර තියෙන්නේ. ඒත් ඔව්. ඒ වුණාට පුඩි ගමක්. ඔව්. කුඹුරු අක්කර 21යි ගමටම තියෙන්නේ. හා. එහෙනම් මදිනේ කන්න තියා ගෑවෙන්නවත්. ඔව්. ඒක නිසා තමයි මෙහාට ආවේ. හා. මේ ඇවිල්ලා දැන් ඔය අවුරුදු ගානක් මේ දැන් මෙහාටලා ඉන්නවා. දැන් මාමේ මේ ගමේ හතුරුකම් ඈ ඊරිසියාකම් කුහකකම් අන්නරුව ලෝස්සන් එනවා ගහන්න ඕන පෙස්සන් ඔය වගේ ඒවා තියලා නැද්ද? එහෙම තිබිලා තියෙනවා. හා. ඒව කවුරු කෙරුවද කියනක නැහැ. හා. නැතුවමත් නෙවෙයි. හා.
ඒ වුණාට ඉතින් දැන් අනිත් තැන්වල වගේ විදිහට බලනකොට අපේ ගම් හොඳයි. හා හා හා. සංසන්දනය කළ බලද්දි හොඳයි. හොඳයි. ඔව්. දැන් ඔය ඉස්සර කියනෝනේ පිල්ලි යවල යවනෝ. ඔය ගෙදර මලේ කොඩි විනයක් කළා. මාස 3න් 3ට කට්ටිය මල. ඔය වගේ ඒවා කියනෝනේ. ඒ එහෙම ශාස්ත්‍රයක් ඇත්තට තියලා තියනවද? තිබිලා තියෙනවා. තියලා තියෙනවා. ඔව්. මම කොහොම කියන්නේ? ඒක සාමාන්‍ය එහෙම කාලයක් එහෙම අපි දනුව වෙලා තියෙනවා. ඉතින් පිල්ලි ඇස්ලා මැරුණා කියලා කියනවා. පංගුවක් පින්නවල ඉඳහනක් කඩලා මැරුණා කියලා. එක පවුලෙම තවත් හතර දිනක් මැරුණා. එතකොට ලෙඩක් දුකක් මොකුත් නැහැ නැහැ. මේ මේ අපි වාගේවත් නෙවෙයි හොඳ ගස් ගල්වාගේ හිටපු මිනිස්සු. ආ. ඒක දැන් එහෙම කියලා කියනවා. එතකොට ඔය අනිත් එක පොත්පත්වල තියෙනවා නේ වුණා. හා. ඔය පිල්ලි අරින්න වුණා. හුන්යන් කරන් දෙව්වා. හා. කාලම් පිඹිනවා කියලා තියෙනවා. කාලම් පිඹිනවා කියන්නේ? කාලම් පිඹිනවා කියන්නේ ගම්මිරිසට හතක් කිටි අටවට ජීවන් කරන් දෙන එක. හා. ඒක ඉතින් හැම හැම වෙලාවෙම නෙවෙයි දැන් Tamante ඉතින් දැන් බේරන බැරි තැන් තියෙනවානේ. ඔව් ඔව්. දැන් කොහෙවත් ගිහිල්ලා දැන් කට්ටියක් එක්ක වෙලා ගහන්න වාගෙන නැත. හා. ඒ වගේ තැනක හපල වෙලා උඩු හිලෙන් ගිහලා පිම්බණන් ආයෙ ඔක්කොම තියෙන තැන වැටෙනවා. ඉතින් ගම්බිරිස් වලට සරට නෙමෙයි මන්තරේ බලේට. මන්තරේ බලේට. ඒක හැබැයි යටින් තාලා තියෙනවා. මේක තිබ්බට මෙව කරන්න එපා. දැන කරනු පිට නොදෙනු වගේ ඒවා. ඔව්. මෙව කරන්න එපා කියලා. ඇයි කරන්න එපා කියලා එහෙම දාලා තින්නේ අනත් හානිය බරපතල නිසාද? හානිය බරපතලයි. ඒ කියන්නේ ඒකේ පාපේ පොඩක් බරපතල වෙනවා. ඒක නිසා දැන් ඔහොම ඉඳලා අපි මේ හත් අට දෙනෙක් වැටුණොත් එහෙම. ඔව් ඔව්. හැබැයි ඉතින් ඒකටත් බෙහෙතුත් තියෙනවා. හාල් හොද පාන් වතුර. නෝ. පාන් වතුරේ නාවන්න කියලා කියනවා. ආ එතකොට හරි. එතකොට තියෙනවා. ආ. හාල් හොදන් කරන්න වෙනව වැඩි. නෑ නෑ. හාල් හොදන් නෙවෙයි දැන් එහෙම වෙන වෙලාවල් තියෙනවා. හා. අපි ඔය තව ඒ මහත්යෙක් හිටියන් ලල්ල මුදාවේ. හා. එයාත් එක්ක මං ඔයාගේ එනකොට. හා. ඔය ත්‍රාපිනි තෝඩමඩුව කියලා ඔයාලා තියෙනවා. තෝඩමඩුව? ඔව්. සෝඩමඩුව. තෝඩමඩුව. තෝඩමඩුව. ඔව්. හා. ත්‍රාපිනි හැ කෙරෙවලින් ඇතුලට පාරක් තියෙනවා ඒ පාරේ. ඔව්. ඒ වන් දෙකේ කෙනෙකුට කොහොම හරි කොල්ලෝ හතර පහ දෙනෙක් ඉඳලා රැක්කා. හ්ම්. මාමට ගහන්න? ඔව්. දැන් අපි දෙන්න අපිට මහත්තයා මායි දෙන්න එනවලු. ඒ විදිහ මහත්තයා ඒ කරලා ඉතින් දැන් මං කුණු හතර දෙක තුන ගොච්චි යනවා වෙනකොට මට අතින් අල්ල හින්ක මෙහාට වර කියලා ඇදලා ගත්තා. ඒද මහත්තයා? ඔව්. මට කියන්නේ හින්ක කියලා. හ්ම්. ඇදලා අරගෙන ආතත් තොස් මොකද කියන්නේ? ඒ එකෙක් ඉඳලා කිව්වා නෑ නෑ මොකුත් කියන්නේ මම මේ අයින් කරා ගන්නම් කිව්වා. ඌ අරුන්ට ගහන්නත් ලැහැත්තලා අයින් කරා ගත්තා ආවයින්ද. ඒ කරලා කියනවා ඉතින් හතර පහ දෙනා මේක ඔතනම හේතු කරලා ඉන්න මන් ලැහැත්තුනේ කිව්වා. ආ එකෙකුට මොකක් හරි කරා. කරා නෙවෙයි ඌ ටිකක් හොඳයි. අනිත් උන් තමයි ටිකක් අර මෙව ගාලා හිටියේ. ආ අරු හොඳයි ඌ අරුන් අයින් කරා ගත්තා. ආ ඌට තරහතිරම දන්නව ඇති වේද මහත්තයා. එයාගේ ටිකක් දන්නව ඇති. ආ බෑග් එකක් තෙල්ලාගෙන හිටියේ. ආ ඒ වගේ දේවල් තියෙනවා. දැන් මාමා ඔය අංගම්පොර අංගම් හටන් කලාව මේ සීනාඩි ඕවා ගැන අහලා තියෙනවා. ඒවා අඟහතපය ගැට දාලා කළා කරන සෙල්ලන්නේ. දැන් මෙව්ව ඇහිලා එහෙම නැහැ. වදම් මාලාවෙන් දෙන සෙල්ලන්නේ. ඔව්. සල්ලං වල අන්තිම ඉවර වෙන්නේ. ඔව්. හා. දැන් මාමා කියන විදිහට යම්කිසි සාස්ත්‍රයක් හැංගිලා කරලා තියලා තිනවා. හැංගිලා නෙවෙයි හොත්තටම තිබුණා. හා. ඒවා දැන් දැන් නැහැ. ආ ගෝදුරට දැන් අඩු වෙලා තියෙන්නේ. මාමා දසම ස්ථානයක්වත් දන්නේ නැද්ද? නෑ මම පොතක් දැනටත් තියෙනවා. ඔව් ඒ වුණාට තවම පාඩම් කරලවත් නෑ මම. ඇයි? හදක් නෑ නේද? මේ වගේ දෙයක්. හ්ම්. නැත්තම් පොත්වල දැනටත් තියෙනවා. මම සමාජ වමනාවක් නැතිකම නිසා. ඔව්. අවස්ථාවක් නැති නිසා. ළමයින්ටවත් කියන්නේ නෑ මේ බව. නෑ නෑ ළමයින්ට කියනවා. හ්ම්. මෙව්වා නරක දේවල් කරන්න එපා. ආ හොඳ දේවල් විතරක් බලලා කරන්න. ඔව්. එච්චරයි තමයි ඉතින් දැන් ඒක කොහොමත් අපි ළමයි නරක කියලා කිසිම දෙයක් කරන්නේ නැහැ. ඔව්. මැස් එක් මතුරුවෙක්වත් මරන්නේ නැහැ. එහෙම තමයි අපි ළමයි ජීවත් වෙන්නේ. ඔව්. ඒක නිසා ඉතින් ඒලට ඉතින් කියලා දෙන්න ඕනේ නේ. තව තියෙන මන්තරේ තියෙනවා. මොනේ? ඒ මන්තර පාඩම් කරනවා නම් දැන් අඬාවක් කියන වතුර වැක්කේන තනක් තියෙනවනේ. ඔව්. එතනින්දලා පාඩම් කරන්න ඕනේ. ඒ කියන්නේ වෙන කෙනෙකුට ඇහෙන්නේ නැති වෙන්නේ. තමයි කන් දෙකට ඇහෙන්නේ නැති වෙන්නේ. තමන්ගේ කන් දෙකටවත් ඒක ඇහෙන්න හොඳ නැහැ.
මන්තරේ තමන්ගේ කන් දෙකටවත් ඇහෙන්න හොඳ නැහැ. මන්ත්‍රේ පාඩම් කරන්න ඕනේ. ඉමින් කියන්නත් බැහැ, හයියෙන් කියන්න ඕනේ. ඒක තමයි අර අඬාවක් කියන වතුර වැක්කෙන් තනකින් පාඩම් කරන්න කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඒකෙන් කන් දෙකට තමන්ගේ හානි වෙන්න පුළුවන් කියන අදහසින්. කන් දෙකට හානි වෙනවා. මම ඒක අද ඇහුවේ. එහෙම පොත්වලේ කියලා තියෙනවා මේ පාඩම් කරන්න හැටි. ඒව දරුණු මන්තරද මොනවද ඒවා? ඒවත් ඔය මේ හොඳ ඒවා නෙවෙයි, නරක ඒවා. ඒක හොඳ නරක දෙකට මේක තියෙනවා. ආ. දැන් ඔය ඉතින් හූනියම් වගේ කරලා තියෙනවනะ. හූනියම් කපන්න ඉස්සලා දැන් හූනියම් දැන් කරා මිනිහ අයින් කරනවනේ. ආ. ඒ අයින් කරනකොට ගිහලා තමන් ඒ මන්තරෙන් හූනියම් බැඳ ගන්න ඕනේ. හ්ම් හ්ම්. අරයට ඉස්සලා හූනියම් බැඳගෙන තමන්ට කැපේ හැකි. හ්ම්. එහෙම ඒවා තියෙනවා. ඔය දැන් දිය යට කපන ඒවා තියෙන්නේ. ඔව්. ඒවා ඒ බරපතල වුණාමද දිය යට කපන්නේ සමහර ඔය හූනියා. මෙහෙම එකක් තියෙනවා. හා. ඔය ලොකුට කරනවා කියලා කරනවා. හා. මොකද්ද ඒවා ලොකුට කරන්න දේවල් නැහැ කපන්න දේවල්. එහෙමද? හ්ම්. පොඩි වැඩයි තියෙන්නේ. පොඩි දේවල් වලින් තමයි කරන්න තියෙන්නේ. ඒ වුණාට ඒක අර ගුරා ලොකු කරලා ගන්නවා. ආ මේ ගුරාගේ රඟපෑමේ කලාපී ලොකුයි. ලොකුයි. බල්ටි ගොඩක් ගහලා තමයි ඔව් නේද ඔව් විසිල්ලක හොඳ නම් නැත්තම් දිය යට ඉඳලා කපන්න කියලා නෑ හා දිය කඩਿੱත් එක ඉඳලා කපන්න කියලා තියෙනවා ආ දිය කඩਿੱත් එක ඉඳලා කපන්න කියලා ඔව් දැන් යට වෙලා නෙවෙයි මේ දිය කඩਿੱත්තේ තමයි මේ ඉඳලා කපන්න කියලා තියෙනවා ඒකට ඉතින් දිය යට ඉඳලා කපනවා කියලා කියනවා හා ඒ වුණාට අර හුඟක් ලොකු කරලා කරනවා ටූටි දිය හුඟක් ලොකු කරලා කරනවා හරි හරි මොවාගෙන කරන දේවල් තියෙනවා ආ දැන් මට මාමේ දැන් ওই අලිමන්තරත් එක ගත්තාම මට තියෙන ඔන්න ඔන්න එක හැකියක් තමයි ඕක අලියට එක බාරයි මතුරන්නේ 108 1008 නේ වෙන 60 උටහමාරක් මතුරනවා අපේ කට්ටිය වෙනේ මතුරන්න ගත්තාම අලිය මොකද්ද අලියට එහෙම මතුරන්න ඕනේ නැහැ මතුරන්න බෑ හා මතුරන්න බෑ කියන්නේ අලිය හරියලෝ අනේ දෙන්නේ මතුරන්න ඕනේ ඔව් එක වත්තෙන් දෙකෙන් තමයි මතුරන්න මන්තරේ මතුරන්නේ මට කියන මාමේ අලියාට මතුරනකොට අත උස්සන්නේ නැතුව මතුරලා නවත්තන්න පුළුවන් මන්තර දිනවද හැම වෙනාම මන් දැකලා දින අත උස්සනවා අත උස්සලා මතුරන කියන්නේ දැන් එතකොට ඌට දැයනවා මේ ඡායාවත් එක්ක දැන් මට අනතුරක් තියෙන කියලා එතකොට තමයි අලියා නතර වෙන්නේ හරි දැන් කෙනෙකුට තර්ක කරත් හැකිනේ මාමේ ඔය මන්තරේට නෙමෙයි මේ වැඩ කරේ එයාගේ ඉස්සරහෙන් පේනන අතට කියලා නෑ නෑ මන්ත්‍රීත් බලපානවා අතත් බලපානවා ඒක ආ දෙකම වුණා දෙකම වුණා එකකින් විතරක් බෑ බෑ දැන් මොකමද සුද්ධ දැකලා තිනෝ ඒගොල්ලෝ කෝට්ටුවක් අත එහෙම මොන මන්ත්‍රයක්වත් නෑ මෙහෙම වෙනවා හ දැන් තමන්ගේ වෙලාව හොඳයි නම් හ අර දුවගෙන එළවන්නේ නාලියා හැමම නතර වෙනවා තමන්ගේ වෙලාව හොඳයි නම් ආ ඒකයි එම් වෙන්නේ ආ මේ කෑ ගහගෙන එළවන්නේ එක හැමම නතර වෙනවා මා ඒක ඇවිල්ලා Tamanට තියෙන ගහචාරි බලපෑමත් සිසුන බලපානවා හරි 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 එතකොට මන්තර අලි මන්තර එහෙමත් මාමලා ඒ දවස්වල පාවිච්චි කරානේ ඔව් එතෙන් පාවිච්චි කරලා තියෙනවා හ්ම් දැන්ටත් පොත්වල එහෙම තියෙනවා ඉතින් ඒක පාඩම් කරලා එහෙම පාවිච්චියක් කියලා එච්චර බහුලයට නෑ හ්ම් එහෙම බහුලයට තරම් අපිට අලින්ට මතුරන්න තරම් එහෙම දෙයක් බලපෑමක් තිබ්බේ නෑ තිබ්බේ නෑනේ හ්ම් ඒ කියන්නේ අලින්ගෙන් එච්චර ලොකු නරකක් නපුරක් අපිට උන්නේ නැහැ කියන්නේ අපිට උන්නේ නැහැ ඒක දවසක් ඇවිල්ලා ගේ කැඩුවා ආ ගේ කැඩුවා ගේ කැඩුවා එහෙනම් නපුරක් කියලා ඒකේ ගේ කඩලා වීගෝනි හතරක් එළියට ගත්තා ආ ඒ වුණාට ඒක වී ඇටයක්වත් යාවේ නැහැ ඒ කියන්නේ මන්තර බලයක් හින්දාද නැත්නම් මන්තර බලයක් නන් නෙවෙයි ඒක උනේ මෙහෙම දැන් ඔහම උළුවස ගලෙව්වා ගලවලා පැත්තකින් තිබ්බා ආ මේ කවුද මේ අලියා අලියා හා පැත්තකින් තියලා මේ වෙනකොට මට හැරුණා මං එතකොට ওই වගේ කියා කුත්තිය පැත්තේ වී හට්ටිය ගහලා තිබ්බේ මූ තල්ලු කරා පාර වී හට්ටිය පෙරුණා කොහොමාරි කකුලත් අහුණා අපි උරේ ගෝණියකට හා ඒ කරලා දැන් මූ මං ටෝච් එක ගන්නකොට මූ දැන් දැහැත්තිය මං අල්ලන්නේ හා මං අල්ලන්න බෑ එතකොට වී ගෝණියක් අදිනවා නෑ එතකොට දැන් වී ගෝණිය එළියට ගන්නකොට මං ටෝච් එක ගන්නවා හා ඒ ටෝච් එක ගන්නකොට මුන් නැවතත් අර වීගෝණිය දාලා ආයෙත් මං අල්ලන්න හදනවා. ආ. එතකොට මං ටෝච් එකේ නේ මං අහුවෙන්නේ නැහැ. අහුවෙන්න තරම් ළඟ නෙවෙයි හිටියේ. ආ. එතකොට මූ නැවත ආයතරයක් වීගෝණියක් ගන්නවා. කොහොම හෝ වෙනකොට කොහොම හරි දැන් තිබුණා මේ එතන මෙල්ල රත්නවලක්.
තතින්නක් යන දැන් මදානට උපස්සෙන් පස්සට ගියා. එතකොටම ගමේ කොල්ලෝ ටික ඇවිල්ලා මේ වයින්ට කියා යන්නේ. ආ ඒකෙන් බේරුණා. ඒකෙන් බේරුණා. ඒ වුණාට මූ ඊට වැඩියෙන් දෙයක් වෙලා තිබ්බා. ගෝයන් කපලා කොලපා කළා. මේ පුල්ලියර වඳින්න වී අයින් කරලා තිබ්බා. ආ එදා මාසයක්ම මිදුලේ තිබිලා තමයි ගේ ඇතුලෙන් එදා ගොඩ කෙරුවේ. මට ඒක හොයාගන්න බැරුව මේක තමයි මේ පුල්ලියර වඳින්න තියාපි කියලා ඒක අයින් කරලා ඒ වගේ තව එකක් තිබ්බා ඒක අයින් කරලා අරක තම්බන්න දුන්නා. ඒ තම්බෝපි එක ඇවිල්ලා පාගලා තාම මේ වැඩිට පටන් ගත්තේ. ඒක මගේ වැරද්දක් නක කලියක වැරද්දක් නෙවෙයි. අර පුල්ලිය අර වඳින්න අයින් කරා අපි කව වුණා. දැන් ඒ අතරේට මට මන්ට කියවුණා මේ පුල්ලිය අර දෙයන්ට අද මොකද උනේ කියලා. හා. එතකොට අලියා පස්සෙන් පස්සට ගියා. ආ ආ. ගණ දෙවි වුණානේ ගණ දෙවියන් දෙන්නේ තලියන්ගේ වුණක්නේ. ඔව්. නේද? ඔව්. අලියා කියන්නේ ආගේ වාහනේ වාගේ තියෙන එකක් නේ. ආ අලි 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 මුණක් මොකටද ගණ දෙවියන්ට සම්බන්ධ කරලා තියෙන්නේ මිනිස්සු ඒ භක්තිය කරපු වැඩක්ද? නෑ. ඒක හුඟාක් දිග කතාවක් තියෙනවා. නේද? ඒක මියංගන දේවි. ආ මියංගන දේවි කවුද? ඊස්තර දෙවියෝ. තමයි ඒ සම්බන්ධ මිදලා තියෙන්නේ. ඒ ඉන්නකොට තව කෙනෙක් ඉඳලා කඩවර. කඩවර දැන් උමයන්ගන දෙවිට කවිලා. ආ. දැන් ඉතින් යංගේ තුප්පුටිය හැංගිලා ඉතින් දැන් මෙයාට සම්බන්ධ ඉන්නවා. ආ. කොහොමෝ ඉන්න කාලේ දැන් ඉතින් මෙයාට මෙවලා කොහොම හරි සැක හිතිලා මේ ඉතර දෙයෝ කාලම පිමිනකොට තුප්පුටියත් ගවිලා පිච්චිලා ගියලු. ආ. ඒකෙන් හැදුනලු කුරුමිණියක්. හා ඒ කුරුමිණියා තමයි ඔය දෙබර කියන්නේ අපි. ඔව් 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 දෙබර කියන්නේ ඒකෝ. ඒ කියන්නේ බර දෙකක් තිබ්බා කියන්නේ කොළුවේ බර දෙකක්. ආ අර පිච්චිච්චි වලලු තමයි ඔය. හරි හරි හරි. තියෙන්නේ. හා ඊට පස්සේ දැන් උමයන්ගන දේවි විලට නාන්න කියලා ඉදින් දැන් තැකේනේ. හා තැකේට ගිහිල්ලා බලන්න. බලන්න යනකොට දැන් ළමයි ළඟ තියාගෙන නානවලු. හා බන්ට කියලා මෙයා ඉදින් නානවලු. ඉතින් ඒ කාලේ ඉතින් ඒක සැකයක් හිතනවලු. ගියේ ගාම මෙයා කඩුවෙන් ගහපු ගමන ඔළුව ගිහිල්ලා ඔය මේ විලට වැටිලා. ඒ කරලා රෑ මගේ දරුවාට මොකද කෙරුවේ කියලා එහෙම මගේ දරුවෝ කොහොද හිටියේ ඒ වගේ කෙනෙකුට කියලා අම්මා වාගත්තර වෙ කියලා. හරි එහෙනම් මට බලන්න තව හත් දිනක් මවන්න කිව්වලු. ඒ කරලා හත් දිනක් මවවලු. නවට පස්සේ දැන් විෂ්ණු දෙවිය ගිහලා මගේ දරුවෝ කියලා ගිහලා හම් බදා ගත්තා. හා ඒ බදා ගන්නකොට හා එක්කෙනෙක් ගිහිල්ලත් සිංගල ගියාලු. හා දැන් අර බදාගත්තු හතර දෙනාලු මේ කතරගම දෙවියෝ. ආ ආ හයක් වෙලා තියෙන්නේ. හරි හරි හරි. කොටස් ටිකක් බදාගෙන එක්කාසු වෙලා එක්කෙනෙක් නිර්මාණය වුණා. ඔව්. හා ඊට පස්සේ දැන් මගේ දරුවා හොයලා දෙන්න කියලා කියනකොට දැන් ගිහිල්ලා ඔළුව හෙව්වා හෙව්වා හොයන්න දානවා. එතකොටම බලනකොට ඇතෙක් හිටියලු ගිහිල්ලා බෙල්ල කපලාගෙන ඔළුව තිබ්බලු. හරි ඇති. ඒ තමයි ඝන දෙයියෝ. ඔව් ඒ ඝන දෙයියෝ. එයා අයියා. එතකොට අර කතරගම දෙයියත් එක්ක රිංගුපු එක්ක තමයි අයියා. එයා තමයි අයියා නායක. අයියා නායක රයි. අයියා නායකයා. ආ අයියා නායකයා වුණා. එහෙම තමයි කතාව හැදිලා තියෙන්නේ. හරි හරි. ඔන්න ඉතින් දේව කතා සාහිත්‍යනුත් අහගත්තා. ජනස්තුති ජනප්‍රවාද එමෙටයි. මාමත් එක්ක ඉතින් මේ අලියා අර වදුලෙන් එළියට එනකන් කතා බස් කරපු දේවල් හරි වටිනවා ඈ. එහෙනම් දීර්ඝාෂ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එහෙම වේවා ප්‍රාර්ථනා. සීක්‍රට්ස් ඔෆ් නේචර් ඈ මේ හිඳිච්ච මල්වතු ඔය පතුලේ ඉඳලා හාරලා හාරලා ඔගොල්ලොත් එක්ක බෙදාගත්ත දැනුම් සම්භාරයෙන් කොටසක් අපි මෙතකින් නිමාවටපත් කරනවා. එහෙනම් ආයෙත් හමු වෙමු.